Hello guys, welcome back to my YouTube channel. ඉතින් මගේ YouTube thumbnail එක බලලා ආපු ඔයාලා දැනටමත් දන්නවා මම අද වීඩියෝ එක කරන්න යන්නේ මොකක් ගැනද කියලා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් උඩ තියෙන subscribe button එක click කරලා මාව subscribe කරගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කළා කොහොමද අපි Netflix account එකක් තනියම හදාගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක ඔයා තවම බැලුවේ නැත්නම් මං ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒ වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියන්නම් කොහොමද අපි Netflix account එකක් තනියම හදාගන්නේ කියලා. ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලලා අයිඩියා එකක් ගන්න. ඉතින් ගොඩක් අය ඒ වීඩියෝ එකට කමෙන්ට් කරලා තිබ්බා, මට ප්‍රයිවට් මැසේජ් කරලා තිබුණා. අපි හදාගත්ත Netflix account එකක් අපිට ඕන නැත්නම් ආයෙම කැන්සල් කරන්න පුළුවන්ද කොහොමද ඒක කරගන්නේ කියලා අහලා. ඉතින් මං අද වීඩියෝ එක අරගෙන ආවේ කොහොමද අපි හදාගත්ත Netflix account එක කැන්සල් කරන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද අපි හදාගත්ත Netflix account එක කැන්සල් කරගන්නේ කියලා. මුලින්ම ඔයා ඔයාගේ PC එකකින් හරි මොබයිල් එකකින් හරි ඔයාගේ Netflix account එකට ලොග් වෙන්න ඕන. ඊළඟට මෙන්න මේ විදියට ඔයාගේ account එකේ දකුණු පැත්තේ කොනේ පොඩි ඇරෝ එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරාම ඔයාට මෙන්න මේ account කියන බටන් එක පෙන්නනවා. එතන ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා වම් පැත්තේ තියෙනවා membership කියලා බටන් එකක්. එතන ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා එතනින් පහළට ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ cancel membership කියලා තැනක් පෙන්නනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ Netflix membership එක කැන්සල් වෙනවා. ඔයාට පුළුවන් මෙන්න මේ විදියට ඔයා ඇක්ටිව් කරගත්ත Netflix membership එක කැන්සල් කරගන්න. මේක කැන්සල් වුණාට පස්සේ ඔයාගේ account එකේ සල්ලි කැපෙන එක නතර වෙනවා. හැබැයි ඔයාට Netflix බලන්න බැහැ. ඔයාගේ Netflix account එක කැන්සල් වෙලා යනවා. ඉතින් ඒ විදියට තමයි ඔයාගේ Netflix membership එක කැන්සල් කරගන්නේ. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙම ළඟදි හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ සුබ දවසක් වේවා.